Guys, Skechers brand එකේ ඇවිල්ලා තියෙනවා slides. ගිය පාරත් ඇවිල්ලා ඔයගොල්ලන් සුපිරි සපෝට් එකක් දුන්නා. ඔක්කොම ටික ගියා. ස්ටොක් උත් නැති වෙනවා. Made in Vietnam මේ තියෙන Skechers. Okay. Hyper slide wide range එකක් තියෙන්නේ මේ පාරත්. කලර්ස් තුනක් ඇවිල්ලා තියෙනවා. මේක ඇවිල්ලා පළවෙනි කලර් එක ඔයගොල්ලන්ට පෙන්නන්නම්. මේ වගේ Skechers wrapping එකෙන්ම තමයි දාලා ඇවිල්ලා තියෙන්නේ. බොක්සස් නෑ, ඒ වුණාට රැපින් එක කරලා තියෙන්නේ. මේ තියෙන්නේ රැප් කරලා ලස්සනට ඇවිල්ලා තියෙනවා. Goodyear same thing. Goodyear sole එක ඔයගොල්ලන්ට Goodyear sole එක කියන්න අවශ්‍යතාවයක් නෑ. ගත්ත කට්ටියට දන්නවා Goodyear sole එක කොහොමද කියලා. මේ තියෙන්නේ බඩු. ඕකේ. Skechers එකේ අලුත් ඩිසයින් එක. මෙතන Skechers කියලා එම්බොස් කරලා තියෙනවා. මේකත් බ්ලැක් එකේ එම්බොස් කරලා තියෙන්නේ. Hyper Burst recovery sole එක තමයි මේකත් එක්ක ඇවිල්ලා තියෙන්නේ. මේ තියෙන සෝල් එක. ඕකේ. පට්ට කම්ෆර්ටබල් මේක. ගත්ත කට්ටියට දන්නවා මේ සෝල් එකේ කොහොමද කම්ෆර්ටබිලිටි එක කියලා. මේක ඇවිල්ලා වයිට් කලර් එක. මේකේ තියෙනවා තව කලර්ස් දෙකක්. අනිත් එක ඇවිල්ලා රෙඩ් කලර් එක. ඕකේ. ග්‍රේ කලර් එක සෝරි. මේ තියෙන ග්‍රේ කලර් එක. හොඳටම තියෙනවා ගයිස් ක්වොලිටි එක සුපිරි ක්වොලිටි. සයිස් 42 45 available. දාන කට්ටියට දන්නවා මේ හයිපර් බර්ස්ට් එකේ සෝල් එකේ කම්ෆර්ටබිලිටි එක ස්ලිප් වෙන්නේ නෑ. ඕන තරම් පාවිච්චි කරන්න පුළුවන් ගෙවන ප්‍රමාණයත් අඩුයි. අනිත් එක බරත් අඩුයි. මේ වගේ සෝල්ස් ආව නම් සාමාන්‍යයෙන් බර වැඩි. ඒ වුණාට මේක ඇවිල්ලා බර අඩුයි. ඕකේ මේක ග්‍රේ කලර් එක තියෙනවා. අනිත් එක වයිට් එක තියෙනවා. තව එකක් තියෙනවා රෙඩ් එක. මේ තියෙන්නේ රෙඩ් එකත් පට්ට ලුකින් ඈ. මේක ඇවිල්ලා මැට් රෙඩ් එක. මේ වගේ රෙඩ් එනවා ගොඩක් අඩුයි. මැට් රෙඩ් එක සාමාන්‍යයෙන් මේ ස්ලිපර්ස් වල එන එක ගොඩාක්ම අඩුයි. අර බ්‍රයිට් රෙඩ් එක තමයි එන්නේ. මේක matte red with black color sole. 40 to 45 available, very limited stock එකක් තමයි තියෙන්නේ. Goodyear sole එකෙන් ඇවිල්ලා පාට තුනක් තියෙනවා. මේක රෙඩ්, මේක ඇවිල්ලා ග්‍රේ, ඕකේ මේක ඇවිල්ලා වයිට්. ගයිස් මේ දවස්වල මේකට යනවා ස්පෙෂල් ඔෆර් එක. මේ වගේ ස්ලිපර් සාමාන්‍යයෙන් යන්නේ 10,000 රේන්ජ් එකේ. අපි ඇවිල්ලා 6990 මේකට ප්‍රයිස් කරලා තියෙනවා. මේක ඇවිල්ලා වොෂින් මැෂින් එකේ මේක හෝදන්න පුළුවන්. Skechers machine washable. ඕකේ වොෂින් මැෂින් එකේ දාලා හෝදන්න පුළුවන්. ප්‍රයිස් ඩීටේල්ස් ඔක්කොම මේකේ දාලා තියෙනවා. හැම දෙයක්ම ෆුල් ඩීටේල් පිට තමයි මේක තියෙන්නේ. හොඳම ක්වොලිටි එක. ඔඩර්ස් මොනවද තිබ්බනම් WhatsApp එකට දාන්න. නැත්නම් එන්න ෂෝරූම් එකට මේ දවස්වල ටිකක් බිසි. ඩෙලිවරි කරනවා අපි. නෙක්ස්ට් වීක් එකේ ඩෙලිවරි තියෙන්නේ මන්ඩේ, ටියුස්ඩේ, වෙනස්ඩේ විතරයි. ඊට පස්සේ ඩෙලිවරිස් නෑ. ඊට පස්සේ පොසොන් පොයට පස්සේ. Okay guys, have a nice time.